මෙන්න මේ දේත් මතක තියාගන්න ඔයාලා යම්කිසි devices එකක් එක්ක අපි ගන්න preposition එක තමයි on කියන preposition එක. මේවා මතක තියාගන්න. වරද්දා ගන්න එපා. මොනවද devices කියන්නේ? computer, laptop, tabs, phone මේවට කියන්නේ අපි devices කියලානේ. එතකොට මේවා එක්ක ගන්න preposition එක තමයි on කියන preposition එක. දැන් මම මෙහෙම කියනවා. I am working on the computer. ඒ කියන්නේ මොකද්ද? මම කම්පියුටර් එකේ වැඩ කරමින් ඉන්නවා. I am working on the computer. In the computer, at the computer එහෙම කියන්නේ අපි. හරි. වැරදි විදිහට භාවිත කරන්න එපා. අනික ඔයා on the computer කියපුවාම වැරදි අවබෝධයක් ගන්නත් එපා. දැන් on කියපු ගමන් ඔයාගේ ඔළුවට එන්නේ උඩ කියලානේ. නේද? I am working on the computer කියපුවාම ඔයාගේ ඔළුවට එයි මම කම්පියුටර් එක උඩ වැඩ කරමින් ඉන්නවා කියලා. එහෙම නෙවෙයි හොඳේ. එහෙම හිතන්න එපා. එහෙනම් දැන් මම මෙහෙම කිව්වොත් I am working under the manager කිව්වොත් ඒකේ තේරුම මම කළමනාකරු යට වැඩ කරමින් ඉන්නවා කියන එකද? I am working under the manager. මම කළමනාකරු යට වැඩ කරමින් ඉන්නවා. එහෙම දෙයක තේරුම නෑ. එතන under කියන්නේ යටතේ කියන එක. හරි. under the manager කළමනාකරු යටතේ. හොඳට මතක තියාගන්න. එතකොට devices එක්ක අපි ගන්න preposition එක තමයි මොකද්ද? on කියන preposition එක. On the laptop, on the phone, හරි. On the phone. මෙන්න මේකත් මතක තියාගන්න. මෙන්න මේක විශේෂයි. දැන් අපිට කියන්න පුළුවන් ඔයා කාට හරි කෝල් කර කර ඉන්නකොට I am on the phone. හරි. I am on the phone. එකෙන් අදහස් කරන්නේ මම කාට හරි කෝල් කර කර ඉන්නේ. හරි. Don't disturb me. I am on the phone. මට කරදර කරන්න එපා. මම කෝල් කරමින් ඉන්නේ කියන එක තමයි I am on the phone කියලා කියන්නේ. හරි මතක තියාගන්න. I am on the phone. මේ මම ඔයාගේ මේ general knowledge එකට අදාළ පොඩි ප්‍රශ්නයක් අහනවා. ප්‍රශ්නය අහන්න කලින් තව දෙයක් මම ඔයාලට කියනවා. over the phone කියලා එකකුත් තියෙනවනේ. over the phone සහ on the phone අතර පොඩි වෙනසක් තියෙනවා. හරි. ඒ වෙනසත් මම ඔයාලට කියලා දෙන්නම් ක්ලාස් එක අතරතුර. පොඩි වෙනසක් තියෙනවා. ඒකත් මම මොකද්ද difference එක කියලා මම කියලා දෙන්නම්. I will tell you the difference between on the phone and over the phone. හරි. හරියට use කරන්න ඉගෙන ගන්න එපා නේද? You should know how to use correctly. නිවැරදිව භාවිත කරන්න ඉගෙන ගන්න ඕන භාෂාව. හරි. දැන් මම අහන්න ගිය ප්‍රශ්නය තමයි ඔයාගේ general knowledge එකේ මේක තියනවද කියලා බලන්න. දැන් අපිට කන් දෙකක් තියෙනවනේ. නේද? කන් දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් කෝල් එකක් ගන්නකොට එහෙම නැත්නම් එන කෝල් එකකට ඔයා ආන්සර් කරනකොට ඔයා යූස් කරන්න ඕන ඔයාගේ වම් කනද left ear එකද එහෙම නැත්නම් ඔයාගේ right ear එකද දකුණු කනද කියන්න බලන්න මොන කනද ඔයා යූස් කරන්න ඕන පාවිච්චි කරන්න ඕන answer එහෙම එකක් නැහැනේ ෆෝන් එක වම් අතට අහු වුණොත් වම් කනේ ෆෝන් එක දකුණු අතට අහු වුණොත් දකුණු කනේ අය ඕකට කැට යන්නේ නැහනේ අපේ හරි ෆෝන් එක වම් අතට අහු වුණොත් දකුණු කනේ අපි තියාගන්නේ නැහනේ සර් එහෙම සමහර විට ඔයා කිය නෑ එහෙම නෙවෙයි සාමාන්‍යයෙන් අපි ෆෝන් එක තියාගන්න ඕන කෝල් එකක් ගන්නකොට අපේ වම් කනේ left ear එකේ වම් කනේ left ear එකේ දැන් ඔයා බුද්ධිමත් කෙනෙක් නම් ඔයාගේ ඔළුවට එන්න ඕන ඇයි සර් එහෙම කියන්නේ ඇයි දකුණු කන නේද එහෙම ඔයාගේ ඔළුවට එන්න ඕන ඔයා බුද්ධිමත් කෙනෙක් නම් I'm not a science teacher මම විද්‍යා ගුරුවරයෙක් නෙවෙයි නමුත් අර අහලා තියෙන දේවල් ඔයත් එක්ක මම ෂෙයා කරගන්නවා හොඳයිනේ general knowledge එකට නේද general knowledge එකට විතරක් නෙමෙයි මේ මම කියන දේ නම් ඔයාගේ brain එකට හොඳයි හරි ඔයාගේ brain එකට වෙන damages අඩු කරගන්න පුළුවන් මම මේ කියන දේ මං කියන්න ගිය දේ තමා මොකක්ද දන්නවද දැන් අපේ දකුණු කන තියනවානේ
ඒ කියන්නේ right ear එක. Our right ear is closer to the brain. Our right ear එක අපේ දකුණු කන brain එකට ළඟයිලු. හරි. ඒ කියන්නේ වම් කනත් එක්ක සංසන්දනය කරනකොට our right ear is closer to the brain. brain එකට ළඟයිලු. හරි. වම් කනත් එක්ක සංසන්දනය කරනකොට. ඒ වගේම අපේ right ear එක directly connect වෙනවලු අපේ brain එකත් එක්ක. අපේ දකුණු කන කෙලින්ම connect වෙනවලු brain එකත් එක්ක. හරි. අන්න ඒ නිසා දැන් ඔය මොබයිල් ෆෝන් වලින් එන රේඩියේෂන්ස් තියෙනවනේ. මොනවද ළමයි රේඩියේෂන්ස් කියන්නේ? මේ රේඩියේෂන්ස් සිංහල වචනය රේඩියේෂන්ස් කියන්නේ කිරණ, විකිරණ නැත්තම් කිරණ. ඒ රේඩියේෂන්ස් වලින් බ්‍රේන් එකට වෙන හානිය වැඩිලු දකුණු කනේ ෆෝන් එක තියාගත්තහම. හරි. වම් කනේ ෆෝන් එක තියාගන්නවට වඩා දකුණු කන පාවිච්චි කරන එක කෝල් කරනකොට හරි ඒක මුලයට හානිදායකයි කියලා තමයි කියන්නේ. හරි. ඉතින් මේවා දැනගන්නත් ඕන ඔයා. නේද? මේවා දැනගන්න ඕන. මොකද මොන දේ ඉගෙන ගත්තත් වැඩක් නැහැනේ. අපේ මොලේ සවුත් උනෝ. මං කියවනේ දැන් on the phone සහ over the phone. නේ? on the phone කියන්නේ එතකොට කෝල් එකක් ගන්නවා කියන එක හංගවන්න. I am on the phone. මං කෝල් එකක් ගන්නවා දැන් කාට හරි. I am calling someone. හරි. Please switch off the TV. කරුණාකර TV එක off කරන්න. I am on the phone. Please switch off the TV. I am on the phone. ඒකෙන් අදහස් කරන්නේ මං කෝල් එකක ඉන්නේ කියන එක. over the phone කියන්නේ ඔන්න මතක තියාගන්න. over the phone අපි ගන්නේ අපි කාට හරි පණිවිඩයක් කිව්වා කියනකොට වගේ. දැන් උදාහරණයක් for an example I told him the news over the phone. I told him the news over the phone. මං එයාට පණිවිඩය කීවේ ෆෝන් එකෙන් over the phone. තේරුණා නේද? ෆෝන් එකෙන් over the phone තමයි මං එයාට පණිවිඩය කිව්වේ. නැත්තම් නිවුස් එක කීවේ. තව එකක් ගමු. I can pay the bill over the phone. මට බිල ගෙවන්න පුළුවන් over the phone. ෆෝන් එකෙන්. right? එතකොට අපි ගන්නේ over the phone කියන එක. තේරුණා නේද? You got it? තේරුණානේ? right. ගැටලුවක් ඇති කරගන්න එපා. හරි. එතකොට ඔයාලට මතකයි නේද දැන් කෝල් එකක් ආවොත් සහ කෝල් එකක් ගන්නකොට ඔයා යූස් කරන්න ඕන ඔයාගේ මොන ear එකද? ඔයා යූස් කරන්න ඕන ඔයාගේ මොන ear එකද? left ear එක. වම් කන. හොඳට මතක තියාගන්න. මුල් දවස්වල ටිකක් අමාරු වෙයි. හරි. දැන් මේක අදම අහපු කෙනෙකුට වටිනවා. මේක අදම අහපු කෙනෙකුට වටිනවා. අද ඉඳන් පටන් ගන්න වම් කන යූස් කරන්න. දකුණු කන යූස් කරන්න එපා. දකුණු කන යූස් කරොත් ඔයාගේ මොලේ ඩැමේජ් වෙන්න පුළුවන්. තේරුණා නේද? මේ ජෙනරල් නොලෙජ් එකට මේවා තියෙන්න ඕන. සාමාන්‍ය දැනීමට. නේ? අනිවාර්යෙන් ඔයාගේ සාමාන්‍ය දැනීම හදා ගන්න ඕන.